කොහොමද සෙට් එක යන්නේ බීච් එකට මේ ළඟ බීච් එකක් තියෙනවා මේ ටවුන් එක මම තෝරගන්නත් විශේෂ හේතුවක් තමයි නැත්නම් මේ යුනිවර්සිටි එක මම තෝරගන්නත් විශේෂ හේතුවක් තමයි මේ බීච් එක. ඉතින් අපි බලමු බීච් එකට ගිහිල්ලා. අපි බීච් එකට ඇවිල්ලා ඉන්නේ. බීච් එක අපේ ගෙදර ඉඳන් පැය භාගයක් විතර ඩ්‍රයිව් එකක්. එච්චර ප්‍රශ්න මොකුත් නැහැ. මගේ රූම්මේට්ස්ලා ඉන්නවා මෙතන. මම බීච් එක පෙන්නන්න. එහෙනම් ඉතින් හැලර බෑ. Say something. Okay. මට බීච් එක ඇත්තට අපිට බීච් එක පේනවා. Say hello. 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 We have Winnie and we have Annie. ඔයාලට පේනවා බීච් එක ලංකාවේ තරම් ලස්සන නෑ. වතුර දුඹුරු පාටයි. ලංකාවේ වගේ ක්‍රිස්ටල් ක්ලියර් බීච් එකක් අපිට හම්බෙන්නේ නෑ මේ ඒරියා එකේ කැනටිකට් වල නම්. හැබැයි මම දාන්නම් ඉක්මනටම කැලිෆෝනියා වීඩියෝ එක. ඔයාලට කැලිෆෝනියා යද්දි බලා ගන්න පුළුවන් ඇත්තටම ගොඩක් ලස්සන white sand beaches. ඔයාලට පේනවා මෙතෙන්ට සන්සෙට් එක නම් ලස්සනට පේනවා. අපි සන්සෙට් එක බලන්න ඉන්න තමයි හිතාගෙන ඉන්නේ. තව විනාඩි 20ක් විතර තියෙනවා සන්සෙට් එකෙන්ද. අපි බලමු ලස්සන ටයිම් ලැප්ස් එකක් සන්සෙට් එකේ ගන්න පුළුවන් වේද කියලා. සන්සෙට් එක කැප්චර් කරා බලමු. මං ලොකු කැම් එක ගෙනාවේ නෑ. ඇක්ෂන් කැම් එකයි ෆෝන් එක විතරයි ගෙනාවේ. ෆෝන් එකෙන් මං හිතන්නේ හොඳට කැප්චර් වුණා බලමු. එහෙනම් දැන් අපි යනවා ගෙදර. මගේ මොන හරි කයිදශම මොකුත් තාම තීරණයක් නෑ. එහෙම මොකුත් විශේෂ දෙයක් උනේ නැත්තම් වීඩියෝ එක ඉවරයි. එහෙම නැත්තම් අපි ආයෙත් හම්බෙමු.